Hello guys, welcome to Tech Geek. අපි අද කතා කරන්නේ කොහොමද Premiere Pro භාවිතා කරලා වීඩියෝ එකට text එකක් add කරන්න කියලා. ඔයාලා මුලටම කරන්න ඕන Premiere Pro open කරගන්න එක. ඊට පස්සේ project එකක් open කරගෙන toolbar set එකේ තියෙන typing tool එක select කරගන්න ඕන. ඒකේ shortcut එක තමයි T. ඊට පස්සේ ඔයා workspace එකට ගිහිල්ලා click කරපු ගමන් ඔයාට පුළුවන් ඒකට type කරන්න. දැන් ඔයාට alignments උනත් කරගන්න පුළුවන්. Font size වැඩි කරගන්න. Color change කරන්න. ඒ ඕන් එක ඔයාට දැන් කරගන්න පුළුවන්. Font style එක උනත් වෙනස් කරගන්න දැන් ඔයාට පුළුවන්. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න මතක් කරන්න එපා. Like කරන්න, comment කරන්න, share කරන්න. Thank you.